වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Arduino පාවිච්චි කරලා කොහොමද LED එකක් link කරගන්නේ කියලා. ඒ සඳහා අවශ්‍ය වන circuit එක අපි දැන් නිර්මාණය කරගමු. මුලින්ම Arduino board එක ගන්න. ඊට පස්සේ breadboard එක ගන්න. මේ breadboard එකට අපි සම්බන්ධ කරගන්නවා LED bulb එක. මේ LED bulb එක සම්බන්ධ කරගන්න විට ධනාග්‍රය හා ඍණාග්‍රය ගැන හොඳින් සැලකිලිමත් වෙන්න ඕන. ඊට පස්සේ අපි ගන්නවා resistor එක. resistor එක සම්බන්ධ කරගන්නේ LED එකේ ධනාග්‍රයට. හරි. දැන් මේ සම්බන්ධ කරගත් resistor එකට ohm 100ක් ලබා දෙන්න. ඊට පස්සේ අපි මේ LED එක කොහොමද Arduino board එකට සම්බන්ධ කරගන්නේ කියන මේ LED එකේ ඍණාග්‍රය අපි සම්බන්ධ කරගන්නේ Arduino board එකේ ground එකට. ඒ වගේම LED bulb එකේ ධනාග්‍රය අපි සම්බන්ධ කරගන්නවා Arduino board එකේ 12 වෙනි pin එකට. අපි 13 වෙනි pin එකට සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේක කෝඩ් එක ලියන්නේ කොහොමද කියලා. මේක functions දෙකකින් තමයි සමන්විත වෙන්නේ. මේ කියන්නේ circuit එක run වෙන්න අවශ්‍ය කෝඩ් එක. මේ function එකේදී වෙන්නේ void කියන්නේ return type එක. මේක return වෙන්න දෙයක් නැහැ. ඒ නිසා void setup කියන්නේ function name එක. මේ pin mode එක 12 වෙනි pin එකට සම්බන්ධ වෙලා තියෙන output එක ලබා දෙන එක. මේ void loop කියන එකේදී වෙන්නේ මේක විශේෂයි. මේක දිගටම execute වෙනවා. මෙතෙන්ට ගියා digital write කියන අවස්ථාවේදී වෙන්නේ 12 high කියන මේ දාලා තියෙන්නේ high කියන්නේ මේ LED bulb එක පත්තු වෙනවා. පත්තු වෙලා තියෙන අවස්ථාව ඒක පත්තු වෙන්න ඕන delay කියන්නේ මිලිසෙකන්ඩ් 1000. ඊට පස්සේ මේ digital write එකේදී වෙන්නේ 12 වෙනි pin එකේ තියෙන LED bulb එක low. low කියන්නේ නිවිලා තියෙනවා. ඒක මිලිසෙකන්ඩ් 1000ක් විදියට තමයි තියෙන්නේ. ඒ කියන්නේ නිවිලා තියෙන්න ඕන මිලිසෙකන්ඩ් 1000. අපි දැන් බලමු මේ ලියාගත්තු කෝඩ් එකෙන් කොහොමද අපි මේ බල්බ් එක blink කරගන්නේ කියලා. හරි. දැන් අපිට පේනවා බල්බ් එක නිවි හත් වෙනවා. දැන් මේ delay කියන එක දැන් මේක පොඩි කෝඩ් එකක්. මීට වඩා ලොකු කෝඩ් එකක් ලියනකොට අපිට මේක නිතර වෙනස් කරගන්න සිද්ධ වෙනවා. ඒ අවස්ථාවවලදී අපි කරන්නේ මේකට variable එකක් use කරනවා. int කියන්නේ integer. අපි variable එක දාමු. අවශ්‍ය වෙන මිලිසෙකන්ඩ් ගන්න මිලි කියන. සමානයි කොච්චර ප්‍රමාණකින්ද අපිට මිලිසෙකන්ඩ් 1000ක් දාගන්න. දැන් අපිට මෙතන variable එකක් මේ variable එක දැම්මට පස්සේ අපි ඉහලින් වෙනස් කරනකොට මේකත් වෙනස් වෙනවා. Arduino භාවිත කරලා තවත් අලුත් circuit එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකේ අපි කතා කරමු.